දවසක් ඔයගොල්ලන්ට සංජීව ඇන්ටික් ක්ලොක් සේල් වල සාදරයෙන් ඔයගොල්ලන්ව පිළිගන්නවා. මේ දවස්වල මං නිව්සීලන්ත ඇවිල්ලා ඉන්නේ මේ නිවාඩුවකට කෙටි. අප්‍රේල් 20 තමයි ආයි ලංකාවට එන්නේ. ඔයගොල්ලන්ටත් පෞරාණික ඔරලෝසු ගන්න ඕන නම් මගේ සයිට් එක බලන්න පුළුවන් සංජීව ව්‍යාපාර තියෙනවා. අනිත් එක සංජීව ඇන්ටික් ක්ලොක් සේල් කියලා තියෙනවා. මේක දාලා තියෙන වෙනම වීඩියෝ එකක්. දැන්ට ක්ලොක්ස් අවైలබල් ඒවා. මගේ දැන්ට නෝමල් ෆෝන් නම්බර් එක වැඩ කරන්නේ WhatsApp වලින් විතරයි වැඩ කරන්නේ. මට WhatsApp වලින් කතා කරොත් හරි මැසේජ් කරොත් මට ප්‍රයිසස් ඒවා නෙගෝෂියේට් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට එතකොට ඇඩ්වාන්ස් කරලා අප්‍රේල් 20න් පස්සේ ඒ අදාළ ඔරලෝසුව ගන්න පුළුවන්. ඒක හින්දා පොඩ්ඩක් බලන්න මං සයිට් එකක් දාන්නම්. මේකට නම්බර් එකක් දාලා තියෙනවා WhatsApp බලලා ඊට අමතරව තව වීඩියෝ එකක් තියෙනවා දැන්ට අවైలබල් ටික. ඒ ටිකෙන් බලලා මට කියන්න. එතකොට ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් අදාළ ඒවා. බොහොම ස්තුතියි අද රැඳී සිටියාට. සුබ දවසක් ඔයගොල්ලන්ට මාර්තු මාසයේ 2026 වෙනකොට දැන්ට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් පෞරාණික ඔරලෝසු මෙතන තියෙනවා. මිල ගණන් ඔක්කොම දාලා තියෙනවා ගොඩක් අය අහන හින්දා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේවා ඔක්කොම හොඳට සර්විස් කරලා වැඩ කරන ඒවා. තව අවුරුදු 10කින්වත් සර්විස් එකක් අනවශ්‍යයි. මේක නොම්බර 124 සෙත් තෝමස් වර්ගයේ විශාල එකක්. මේක සෙත් තෝමස් ලාජ් ඩයල් එකක් නොම්බර 115. මේක සීකෝෂා එකක් ජපානයේ නිෂ්පාදිත එකක්. නොම්බර 42 13 තියෙනවා. වින්ස්ටන් මේඩ් ඉන් සිලෝන් කියලා. මේවා නැවතිලා තියෙන වයින් ඉවර වෙලා. වයින් කරාම සතියක් දෙකක් දුවනවා. මේක නම්බර් 9 මේක ජපානයේ නිෂ්පාදිත එකක්. මේක සෙත් තෝමස් 106 නොම්බරේ. ඔයගොල්ලන්ට මිල ගණන් බලන්න පුළුවන්. මේක 116 මේ මාර්තු මාසෙ වෙදි තියෙන ඒවා දැන්ට. ගොඩක් ඒවා මම විකිණලා තියෙන ගොඩක් අය ගන්නවා විශ්ව ශක්තිය ලබා ගන්න. බිස්නස් තැන් වලට ගෙවල් වලට ගොඩක් අය දැන් මිලදී ගන්න පෙළඹිලා තියෙනවා මේක මෙකැනිකල් එකක් හින්දා පොසිටිව් විශ්ව ශක්තිය ලැබෙනවා කියලා. 51 තියෙනවා. 95 තියෙනවා සෙත් තෝමස් වර්ගයේ පෞරාණික විදියටම. 130 තියෙනවා පෙට්ටි ඔක්කොම පොලිෂ් කරලා හොඳටම හදලා තියෙන එක. 26 තියෙනවා ජපාන නිෂ්පාදිත ඩේට් ක්ලොක් එක. සෙත් තෝමස් ඔරිජිනල් විදියට තියෙන එකක් තියෙනවා පෙට්ටියත් ඉතාම හොඳින් හදලා 122 49 තියෙනවා ලාජ් ඩයල් එක. 127 තියෙනවා. නොම්බර 20 තියෙනවා. නොම්බර 18 තියෙනවා ලාජ් ඩයල් ක්ලොක් එක. මේකත් ජපානයේ නිෂ්පාදිත ඩේට් ක්ලොක් එකක්. නොම්බර 41 34 තියෙනවා තොම්සන් ජපාන එකක්. චිප් ක්ලොක් එකක් තියෙනවා පෝලන්ඩ් වල නොම්බර 22. ඊට පස්සේ ජපානයේ මේජි එකක් තියෙනවා නොම්බර 102. 114 තියෙන ලොං කේස් එකක්. ඒක ජපාන් එක. මේක සෙත් තෝමස් එකක්. 128. මේක සීකෝ එකක්. 30 day clock එකක්. දවස් 30ක් යන එකපාරක් වයින්ඩ් කරා. මේක තොම්සන් ජපාන් නිෂ්පාදිත ෆෝර් හැමර්ස් එකක්. හැමර්ස් හතරකින් තමයි වදින සීක්වෙන්ස් එක. ඊට අමතරව ඩේට් ක්ලොක් එකක් තියෙනවා සෙත් තෝමස් පෞරාණිකම විදිහට තියෙන එක. පෙට්ටිය හොඳටම හදලා තියෙනවා. මේක අවුරුදු 125ක් විතර පරණ එකක්. දැන් හොඳ සර්විස් කරලා හොඳටම වැඩ කරනවා. දිනේ වැටෙනවා. මේ ඇවිල්ලා තියෙන අද මාර්තු පළවෙනිදාට එක වැටෙනවා. ඒක නම්බර් 134. ඊට අමතරව තොම්සන් වර්ග එකක් තියෙනවා. ජපානයේ නිෂ්පාදිත. මේකත් ඉතාම හොඳින් වැඩ කරන සර්විස් කරලා තියෙන එක. දැනට තියෙන්නේ මේ ඔරලෝසු ටික විතරයි. මේක දැන් පෙන්නපු ටික. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් 077 078 4 4ට කතා කරන්න හරි WhatsApp message එකක් දාලා ගන්න පුළුවන්. මං ඉන්නේ බත්තරමුල්ලේ. එතකොට අදාළ ක්ලොක් එක බලලා ගන්න පුළුවන්. නැත්නම් කුරියර් සේවා මගින් ඔයගොල්ලන්ගේ නිවසටම ගෙනල්ලා දෙන්න පුළුවන්. බොහොම ස්තුතියි රැඳී සිටියාට අද.